Hi guys, welcome back to my YouTube channel. ඉතින් මං හිතනවා ඔයාලා හැමෝම සතුටින් පරිස්සමින් ඉන්නවා ඇති කියලා. මං අද ඉතින් උදේම කළුතර බෝධි ගියා. ඊට පස්සේ ඉතින් මල් පූජා කරලා පහන් පත්තු කරලා හඳුන් කූරු පත්තු කරලා වැඳලා කරලා ගෙදර ආවා. යන එන ගමන් වීඩියෝ ක්ලිප්ස් ගන්න මට අමතක වුණා. මං ගෙදර එද්දි ගත්ත ගැටෝ කේක් එකක්. ඉතින් ඒකත් දැන් කාලම ඉමු. ඒක කාලා ඉවර වුණාට පස්සේ ටිකක් වෙලා ඉඳලා මං ගිහිල්ලා නාගත්තා. මෙන්න මේක තමයි මං අද අඳින්නේ. මට අද බත් කන්න තරම් බඩගින්නක් තිබ්බේ නැති නිසා මං දැන් යෝගට් එකක් කනවා. ඊට පස්සේ තව පොඩි වැඩ ටිකක් තියෙනවා කරන්න. ඒ ටිකත් කරලම පොඩි ගමනකුත් යමුකෝ. මේක නම් ඉතින් මං ආසාවට කරන්න ගත්ත දෙයක් තමයි. මේක ඉතින් කරන්න තියෙන්නේ මාසෙන් මාසෙට තමා මේක අප්ඩේට් වෙන්නේ. ඒ කියන්නේ මාසෙම තිබ්බ කරපු දේවල් හැම දෙයකම ෆොටෝස් තියෙනවා නම් ඒවා ප්‍රින්ට් අවුට්ස් අරගෙන ඒවා ගානට ලස්සනට කපලා මම මෙහෙම පොතක අලවනවා. මම මේ අවුරුද්දේ ඉඳන් තමයි මේක පටන් ගන්න හිතුවේ. මොකද ඒකෙන් ලොකු මතකයක් ඉතිරි වෙන නිසා. ඉතින් මේ තියෙන එක හදලා ඉවර වුණාට පස්සේ තිබ්බ ලුක් එක. එහෙනම් අපි දැන් බීච් එකට යමුද? මුහුද දිහා නම් කොච්චර බලන් හිටියත් එපා වෙන්නේ නැහැ, ඒ තරම්ම ලස්සනයි. රැල්ලත් පාගලම ඉවර වෙලා අපි ගෙදර ගියා. ඉතින් මං තව ව්ලොග් එකකින් ඔයාලව හම්බෙන්න එනකන් ඔයාලා සතුටින් පරිස්සමින් හැමෝම ඉන්න. බයි බයි.